මම දැක්කා ඊයේ රංගිරි දඹුලු විහාරස්ථානයේ මංගල ස්වාමින් වහන්සේ යම් ප්‍රකාශයක් කරනු ලැබුවා විශේෂයෙන්ම පුරාවිද්‍යා සම්බන්ධයෙන් ඒ වගේම රංගිරි දඹුලු විහාරස්ථානයේ පවරා ගැනීමක් රජය කරන්න යන ඔය ආදී වශයෙන් චෝදනා කීපයක් කරනු ලැබුවා. මම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ විෂයභාර ඇමතිවරයා විදිහට මේ පුරාවිද්‍යා කොටස අපිට ගැසට් කරාට පස්සේ අපි මේ පිළිබඳව බොහොම ගැඹුරින් සොයා බලනු ලැබුවා. විශේෂයෙන්ම රංගිරි දඹුලු විහාරස්ථානයේ ලෙන් විහාර වල තියෙන තත්ත්වය පිළිබඳව මා ඒ ස්ථාන වලට ගිහින් පරීක්ෂා කරනු ලැබුවා. ඒ අවස්ථාවේදී මට දැනගන්න ලැබුණා ඊටාම භයානක තත්ත්වයක තිබුණේ ඒ ලෙන් විහාරවල බිතුසිතුවම් සම්බන්ධයෙන් අවදානම් තත්ත්වයක තිබුණේ. විශේෂයෙන්ම පසුගිය දවස්වල යුනෙස්කෝ සංවිධානයේ අධ්‍යක්ෂක ජෙනරාල් එරීනා බුකෝවා මහත්මියත් ලංකාවට පැමිණියා. එතුමියව අපි සීගිරියට විතරක් නෙමේ දඹුලු විහාර ලෙන් විහාර මේ බිතුසිතුවම් පෙන්වන්නත් අරගෙන ගියා. එතුමිය පැහැදිලිව කියනු ලැබුවා දඹුල්ල මේ ලෙන් විහාරය ලෝක උරුමයෙන් ඉවත් කිරීමේ අවදානමක තියෙනවා කියලා. විශේෂයෙන්ම අපේ රටේ ලෝක උරුමයල් 6ක් තියෙනවා. සමහර රටවල තායිලන්තේ ගත්තොත් 2යි මන් දන්න විදිහට මැලේසියාවේ 3යි. මේ ආදී වශයෙන් ලෝක උරුමයන් ලෙස නම් කරපුවාම ජාත්‍යන්තර වශයෙන් ඒට සංචාරක ආකර්ෂණයක් ලැබෙනවා විතරක් නෙමෙයි ඒ රටට විශාල ගෞරවයක් ඒ ලෝක උරුමයක් විදිහට නම් කරනු ලැබුවහම පසුගිය කාලේ දඹුලු ලෙන් විහාරය පිළිබඳව ඒ විහාරාධිපති ස්වාමීන් වහන්සේලාගේ යම් යම් අත්නෝමතික ක්‍රියාකලාපයන් නිසා අනුගමනය කළ ක්‍රියා පරිපාටිය අපිට කිසිසේත් අනුමත කරන්න බෑ. විශේෂයෙන්ම 1980 දශකයේ මුල් භාගයේ සිට මෙම විහාර සංකීර්ණය සංරක්ෂණ කටයුතු සිදු කරනු ලැබුවේ මධ්‍යම සංස්කෘතික අරමුදලේ. හැබැයි 1996 දී භාරකාර ස්වාමින් වහන්සේලාගේ දැනුම් දීම මත මේ මධ්‍යම සංස්කෘතික අරමුදල ඉවත් කරනු ලබනවා. ඒ වගේම 1998 අංක 24 දරන පුරාවිද්‍යා සංශෝධන පනතේ 10 වන වගන්තියට අනුව මුල් පනතේ සංශෝධනය කළ 40 වගන්තියෙන් පුරාවිද්‍යා ස්ථාන සඳහා ඇතුළු වීමේ ගාස්තු අය කිරීමේ බලය පුරාවිද්‍යා අධ්‍යක්ෂක ජෙනරාල්වරයා සතු වෙනවා. එතකොට 96 වෙනකන් ඇත්ත වශයෙන්ම රජයෙන් නැත්නම් මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ මැදිහත් වීම මත මේ විදේශීය සංචාරකයන් සඳහා පමණක් ටිකට්පත් නිකුත් කරනු ලැබුවා. ඊට පස්සේ ස්වාමින් වහන්සේලාගේ මැදිහත් වීමෙන් මේක නවත්තා දමනු ලබනවා. ඇත්ත වශයෙන්ම සීගිරියයි දඹුල්ලයි කියන්නේ මේ ලෝක උරුමයන් දෙකෙන් මේ ළඟ ළඟ තියෙන ඊටාම වටිනා අපිට ඊටාම වැදගත් උරුමයන් දෙකක්. එතකොට බෞද්ධ කටයුතු කොමසාරිස් දැන් විහාරගම් දේවාල ආඥා පනත අනුව බෞද්ධ කටයුතු කොමසාරිස්වරයාට ඒ ආදායම් පිළිබඳව දැනුම් දෙන්න ඕනේ, ඒ විගණනය කරන්න ඕනේ, ඒ ආදී වශයෙන් ඒ බලතල තියෙනවා. ඒ වගේම පුරාවිද්‍යා ආඥා පනතිනුත්, ඒ වගේම මධ්‍යම සංස්කෘතික අරමුදලේ ආඥා පනතිනුත්, ඒ වගේම ආණ්ඩුක ව්‍යවස්ථාවේ නීති රීති අනුවත් අපිට වගකීමක් තියෙනවා විශේෂයෙන්ම මේ පුරාවිද්‍යා ස්ථාන ආරක්ෂා කරන්න, ඒ ස්ථාන සංරක්ෂණය කරන්න, ඒ ස්ථාන විදේශීය ආකර්ෂණයට ලක්වෙච්ච ස්ථාන ඒ විදේශීය ආකර්ෂණය ඇතිවන ආකාරයෙන් කටයුතු කරන්න, ඒ ලබා ගන්න මුදල් රජයට ගන්න, ඒව නැවත නැවත සංරක්ෂණයට යොදන්න අපිට විශාල වගකීමක් තියෙනවා. එතකොට දැන් මම මධ්‍යම සංස්කෘතික අරමුදලේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගෙන් දැන් අසනු ලැබුවා දවසක ආදායම කීයද සීගිරියේ විදේශීය සංචාරකයන්ට ටිකට්පත් නිකුත් කිරීම මගින්. දවසක ආදායම සාමාන්‍යයෙන් දල වශයෙන් කෝටියකට වැඩි. එතුමා කිව්වා මට සැප්තැම්බර් මාසයේ එක දවසක ආදායම 1 කෝටි දසලක්ෂයක්. සාමාන්‍යයෙන් මේ සීගිරියට එන විදේශීය සංචාරකයන්ගෙන් 80%කට වැඩි ප්‍රමාණයක් ඇත්ත වශයෙන්ම දඹුල්ල ලෙන් විහාර මේ බිතුසිතුවම් මේ ලෝක උරුමයන් බලන්න යනවා. එතකොට 2009 සිට අපි බැලුවා 2009 සිට මේ දක්වා ඒ දඹුල්ල ලෙන් විහාර පරිශ්‍රයෙන් විදේශීය සංචාරකයන්ගෙන් ඒ ස්වාමින් වහන්සේලා විසින් ටිකට්පත් නිකුත් කරනු ලැබලා තියෙනවා. ඒ ටිකට්පත් නිකුත් කරලා ලැබපු ආදායම බෞද්ධ කටයුතු කොමසාරිස්වරයාට පෙන්නලා තියෙනවා. හැබැයි පෙන්නලා තියෙන්නේ අපිට තියෙන වාර්තා අනුව ඒ අවුරුද්දටම 2015 අවුරුද්දටම පෙන්නලා තියෙන්නේ මිලියන 38යි.
එතකොට දවසක ආදායම අපි මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් අපේ සංරක්ෂණයට පසුගිය දවස්වල අපි මේක ඇතුල් වුණා. ඇතුල් වෙලා ඉවර වෙලා මොකද ඒක තියෙන අවදානම දැකලා ඊට පස්සේ අපි මම උපදෙස් දෙන්න ලැබුවා වහාම විදේශීය විශේෂඥයෝ ගෙන්නන්න කියලා. ඒ අනුව වර්නන් ස්මිත් වැනි විදේශීය විශේෂඥයෝ ආවා. දැන් ඔවුන්ගේ නිර්දේශ මත දැන් ඒ සංරක්ෂණ කටයුතු ආරම්භ කරලා තියෙනවා. ඒ අතරතුරේ මම අපේ නිලධාරීන්ට කියනු ලැබුවා ඒ දැනටත් අපේ ස්වාමින් වහන්සේ නිකුත් කරන ටිකට් පතේ දල වශයෙන් දවසක ආදායම ගණනය කරන්න කියලා. එතුමාලා මට දැනුම් දෙනු ලැබුවා ලක්ෂ 35ත් ලක්ෂ 80ත් අතර ප්‍රමාණයකට දවසකට ආදායම ලැබෙනවා කියලා. ඒ කියන්නේ ලක්ෂ 35ත් ලක්ෂ 80ත් අතර ප්‍රමාණයකින්. මේක වැඩි වෙන්න පුළුවන් තව. එහෙට මෙහෙට යම් පරාසයක් තුළ ඒ දිනව අනුව මාස අනුව සිද්ධ වෙන්න පුළුවන්. එතකොට පසුගිය දවස්වල පසුගිය කාලේ පුරාම යුද්ධය ඉවර වුණේ 2009. යුද්ධය ඉවර වුණාට පස්සෙත් පුරාවිද්‍යා වටිනාකම් තියෙන ඉඩකඩම් වල ඉදිකිරීම් කරනු ලැබුවා. ඒ වගේම පුරාවිද්‍යා ස්මාරක පුරාවිද්‍යා ස්ථාන විනාශ වීමේ අවදානමක් තිබුණා. උතුරු නැගෙනහිර විතරක් නෙමෙයි. දකුණෙත් තියෙනවා. දැනටත් තියෙනවා. දැනට පත්තරයක් කරන් බැලුවත් ඒ වගේ ස්ථාන සංරක්ෂණය කිරීමේ වගකීම අපිට තියෙනවා. ඒ වගකීමට තියෙනවා වගේම මේ සංරක්ෂණය කරන්න මුදල් ඕනේ අපිට. මේ හදන්නේ අපි මේ ලෝක උරුමයන් වලින් මේවා සංරක්ෂණය කරලා මේ වගේ රජයට ආදායමක් අරගෙන මේ ආදායම සම්පූර්ණයෙන් වෙහෙර විහාර ඒ වගේම ලෝක උරුමයන් ආරක්ෂා කරන්න මුදල් යෙදීමයි අපි බලාපොරොත්තු වෙන්නේ. වෙන කිසිවක් නෙමෙයි. මමත් හොඳ සිංහල බෞද්ධයෙක්. අපි බෞද්ධ දර්ශනයට බෞද්ධකමට අපේ රටේ ඉන්න ස්වාමීන් වහන්සේලාට බොහොම නමස්කාර පූර්වකව ගරු කරනවා. ඒ වගේම නමස්කාර පූර්වකව ඔවුන් වෙනුවෙන් කරන්න පුළුවන් හැම දෙයක්ම අපි කරනවා. ඒ නිසා තමයි අපි පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවත් මධ්‍යම සංස්කෘතික අරමුදල මගින් පෞරාණික ආගමික සිද්ධාස්ථාන පිළිසකර කිරීමට මෙම ස්ථාන නඩත්තු වෙනුවෙන් වලගම්බා පිරිවෙන ප්‍රසංස්කරණයට රුපියල් මිලියන 3.5යි ඒ වගේම උයන්වත්ත රජමහා විහාරයේ ප්‍රසංස්කරණයට 2015-2016 වසරවල රුපියල් මිලියන 2.2යි රන්ගිරි පායට විහාරස්ථානයේ 2017 වර්ෂයේ සඳහා රුපියල් මිලියන 5.5ක් ඇස්තමේන්තු කරලා තියෙනවා. ඒක අපි මුදල් වෙන් කරලා තියෙනවා. 2014 වසර සඳහා දිවයින පුරා පිහිටි විහාරස්ථාන 123ක නව ඉදිකිරීම් සහ ප්‍රශාස්කර සඳහා මධ්‍යම සංස්කෘතික අරමුදල වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 443යි. 2014 වසර සඳහා දිවයින පුරා පිහිටි ආර්ථික දුෂ්කරතා ඇති විහාරස්ථාන 143ක් වෙනුවෙන් මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 50යි. යාපනයේ නාග විහාරයේ සංවර්ධන කටයුතු වෙනුවෙන් වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 7.5යි. පොළොන්නරුව ගල් විහාරයේ සංඝ ආවාසයේ සංවර්ධනයේ රුපියල් මිලියන 15ක් වෙන් කරලා තියෙනවා. ආදි වශයෙන් මංගාව තියෙනවා මේ කෝටි ගාණක් අපි වෙන කාලවලට වැඩිය විහාරස්ථාන වෙනුවෙන් අස්කිරි පාර්ශවයේ අනිකුත් පාර්ශවවල පුරාවිද්‍යා ස්ථාන පරණ වෙහෙර විහාරස්ථාන අලුත් වැඩියාවට ගොඩනැගීමට අපි මුදල් වෙන් කරලා තියෙනවා. මුදල් වෙන් කරමින් යනවා. එතකොට අපිට තියෙන ප්‍රශ්නේ මේ සාමාන්‍යයෙන් දවසකට මෙතන දැන් මේ පුරාවිද්‍යා ආඥාපනත අපිට අනුව ටිකට් කරන්න පුළුවන්. පුරාවිද්‍යා පනත ඉතා ශක්තිමත්. දැන් පසුගිය කාලේ ඔබතුමාලා දකින්න ඇති මේ රටේ ජනතාව දැනගන්න ඕනේ අපි කරන්න හදන්නේ හදවතට එකඟව කිසිම සැඟවුණු දෙයක් නැතුව මේ කරන්න හදන්නේ රටේ උරුමයන් ආරක්ෂා කරන්නත් ඒවා විදේශීය ආකර්ෂණයට විතරක් නෙමෙයි ඒවා ආරක්ෂා කරලා ඒවා අපිට ආණ්ඩුවට මුදල් ගමලා එන ක්‍රමවේදයක් බවට පත් කරන්නත් ඒ වගේම ඒ තුලින් තව සංරක්ෂණයට යොදවන්න. පසුගිය කාලේ පුරාම මේකේ මුදල් දීලා තිබුණේ විශේෂයෙන්ම මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් නිකන් චෙක් එකකින් සල්ලි දෙනවා. දැන් ස්වාමීන් වහන්සේලාට නිකන් චෙක් එකක් දෙනවා ලක්ෂ 75යි ලක්ෂ 50යි. මම ඇහුවා මේක මෙහෙම අර මොනවද මේවා කන්න වගේ කජු කන්න වගේ දෙන්න බෑනේ චෙක්ස්. ඊට පස්සේ අපි ආවිල්ලා මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් මේ මුදල් ලබා දීමේදී ඒ නිකන් මූල්‍ය ප්‍රදානය කරන එක සම්පූර්ණ නවත්තලා ප්‍රාදේශීය ලේකම්වරයා අනුමත කරන්නේ නම් ප්‍රාදේශීය ලේකම්වරයාට තමයි අපි එතන සිට සල්ලි වෙන් කරේ. ඒ වෙහෙර විහාරස්ථාන ඇතුළු සියලුම මධ්‍යම සංස්කෘතික අරමුදලේ ඉදිකිරීම් වෙන් කිරීම වෙනුවෙන් මේකේ සම්පූර්ණ දූෂණය ඒ වගේම මේකේ සේවකව අරගෙන තිබුණා වෙනම මෑන් පවර් එකක් දාලා ඒ අරගෙන ඉවර වෙලා
සේවකයන්ට ගෙවලා තිබ්බේ රුපියල් 600 ගාණයි. සේවකයෝ 575කට වැඩි අරගෙන තිබුණා. හැබැයි ඒ මෑන් පවර් එක ඩමිස් දාලා තිබුණේ හිටපු ඇමතිවරු. ඒගොල්ලෝ මොකද කරේ? ඒගොල්ලෝ ඉතුරු ටික ගත්තා. තව මාසෙකට කෝටි ගාණක ආදායමක් ආවා. අපි මේක විසිරුව හැරලා සේවකයන් බඳව ගත්තා, ස්ථිරත් කරගත්තා. අපි ඊයේ ස්ථිරපත් වීම ටිකක් දුන්නා. දැන් සේවකයන්ට හම්බ වෙනවා 1200 ගාණම. මොකද 1200 ගාණක් මධ්‍යම සංස්කෘතිකෙන් අරමුදලෙන් අරගෙන තිබුණා. 600 ගාණයි මෑන් පවර් එකට දුන්නේ. ඉතුරු බැලන්ස් එක ඇවිල්ලා දේශපාලඥයෝ හොරකම් කරා. මේක ඇත්ත මේ කියන්නේ. එතකොට මේක නැවතුවා. එතකොට මට තියෙන ප්‍රශ්නේ අපි මේක කවුරුත් මේකට අත ගහන්නේ නැහැ. මොකද මේකට අත ගහන්න ගියාම අත ගහන මිනිහා දේශපාලනය කරොත් එහෙම ඒ දේශපාලඥයාට නාගන්න වෙනවනේ. මේක ප්‍රශ්නයක් නැහැ. අපි මේ සත්පරමාර්ථයෙන් කරන්නේ. අපිත් හොඳ සිංහල බෞද්ධයෝ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මෙතන මේවා පිළිබඳව බොහොම සාසන ආලයෙන් යුතුව කියනවා මේවා පිළිබඳව බරපතල ගැටලු තියෙනවා. දැන් ඔය ඊයේ ප්‍රකාශයක් කරනු ලැබුණු විහාරාධිපති ස්වාමින් වහන්සේ මංගල ස්වාමින් වහන්සේම මට දැනුම් දෙනවා. අඹුල්ලේ ලෙන් විහාර පරීක්ෂා කරන්න බලලා කොළඹට ආවට පස්සේ පහුවෙන්ද මට කියන්න ලැබුණා මේකේ බොහොම දූෂණ ප්‍රශ්න තියෙනවා මේ සම්බන්ධයෙන් කටයුතු කරන්න කියලා ස්වාමින් වහන්සේම දෙනවා. ඒතකොට ස්වාමින් වහන්සේට මම කියනවා ස්වාමින් වහන්සේ මේ දඹුල්ලෙන් විශාල ආදායමක් දවස ගාන එනවා. එතකොට පහුගිය ටිකේ සංරක්ෂණය විධිමත්ව කරලා නැහැ. නිකන් කියනවා අපි මෙච්චර කරා අරව කරා මේව කරා කියලා. නමුත් විධිමත් ක්‍රියාමාර්ග කරන් තිබුණේ නැහැ. මේවට අලුත් තාක්ෂණය ගන්න ඕනේ. මේවට අලුත් සංරක්ෂණ ක්‍රම උපයෝග කර ගන්න ඕනේ. මේවා පිළිබඳව මේ තදා බැලීම් කරන්න බෑ. ඒ නිසා තමයි අපි මේකට අත ගැහුවේ. අපි මේ සම්බන්ධයෙන් නීතිමය උපදෙස් ගන්න ලැබුවා නීතිපතිතුමාගෙන්. නීතිපතිතුමා කිව්වා මේ සඳහා ටිකට් එකක් නිකුත් කිරීමේ බලය පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවටත් ඒ වගේම මධ්‍ය සංස්කෘතික අරමුදලටත් තියෙනවා කියලා. මම රටේ පුරවැසියෙක් විදිහට මම විෂයභාර ඇමතිවරයා විදිහට අපේ මේ ජාතික උරුමයන් ආරක්ෂා කරන්න කටයුතු කරනවා වගේම සංරක්ෂණය කරන්න කටයුතු කරනවා වගේම ඒ වගේම ඒ ජාතික උරුමයන් මතු කරලා ගන්නවා වගේම මේක හංගන් ඉන්න නෙමෙයි කරන්නේ. මේ සම්බන්ධයෙන් මේවා කරලා මේවා ආරක්ෂා කරලා විදේශීය සංචාරකයෝ අපේ රටට ගෙනල්ලා ඒ ටිකට් එකක් ගහලා ඒ ගන්න සල්ලි වලින් හොරකම දූෂණය ගසාකෑම් නවත්තලා ඒ සල්ලි ටික ආණ්ඩුවට අරගෙන පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ මධ්‍යම සංස්කෘතික අරමුදලට අරගෙන ඒ ටික නැවත සංරක්ෂණයට දාන එක වැරද්දක්ද? ඒක ඇයි මෙහෙම චෝදනා කරන්නේ? ඒ නිසා මම පිළිගන්න ලෑස්ති නෑ. ඒ වගේම රජයේ විදියට අපි පිළිගන්න ලෑස්ති නෑ. අපිට පේන්නේ මෙතන වෙනත් අරමුණු වෙනුවෙන්. හැබැයි අපි පැහැදිලිව කියනවා මේ සත්පරමාර්ථයෙන් මේ කාර්ය කරා විතරක් නෙමෙයි දඹුල්ල ඒ ලෙන් විහාරවල තියෙන ඒ ජාතික උරුමයන් ලෝක උරුමයන් අපි ආරක්ෂා කරන්න කටයුතු කරනවා වගේම එහි ආදායම අපි රජයට අරගෙන ඒ විහාරයේ සංරක්ෂක කටයුතු කරන්නත් ඒ විහාරයේ අඩුපාඩු හදන්නත් අපි කටයුතු කළ යුතුව තිබෙනවා. ඒ සම්බන්ධයෙන් නීති උපදෙස් ලැබිලා තියෙනවා. පුරාවිද්‍යා ආඥාබද්ධ අනුව පුළුවන්. ඒ නිසා මම ගෞරවයෙන් ඊටාම ගෞරවයෙන් ඉල්ලා හිටනවා මංගල ස්වාමින් වහන්සේ විහාරාධිපති ස්වාමින් වහන්සේ මීට මාස කීපයකට හිටපු ස්ථාවරය වෙනස් වුණේ ඇයි? ඒ වගේම අපේ ස්වාමින් වහන්සේ මේ චෝදනා හර්ධ සාක්ෂියට එකඟව සාධාරණද කියලා මම අහන්න කැමතියි. ස්වාමින් වහන්සේ ලිඛිතව දුන්නා මේ සම්බන්ධ දූෂණ සම්බන්ධයෙන්. ඒ වගේම ස්වාමින් වහන්සේ මා සමග පැවසුවා අපේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ ප්‍රධාන නිලධාරීන් මධ්‍යම සංස්කෘතික අරමුදලේ අධ්‍යක්ෂකවරයා ඇතුළු ප්‍රධාන නිලධාරීන් සමග තිබ්බ සාකච්ඡාවේදී මෙහි දූෂණයක් වෙනවා, ගසාමකෑමක් වෙනවා. ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්න කියලා. ඒ නිසා තමයි අපි මේ මූලික ආරම්භය කරේ. ඉතින් ඒ නිසා මේක දැන් යොදා ගන්න එපා ආපහු මේ බෞද්ධකමට ස්වාමින් වහන්සේලාට අපහාස කරනවා කියලා එහෙම යොදා ගන්න එපා. නමුත් යථාර්ථය අපි මේ රට හමුවේ කියන්න ඕනේ. ඇත්ත ඇති සැටියෙන් කියන්න ඕනේ. මේක පැහැදිලිව කියන්න ඕනේ. කිසිම දේශීය සංචාරකයෙක් හෝ දේශීය බැතිමතෙක්ගෙන් 7-5ක්වත් අය කරන්නේ නැහැ. දැනටත් නැහැ, ඉස්සරහටත් නැහැ. මේ විදේශීය සංචාරකයන්ගෙන් 1500ක් අය කරලා තියෙනවා පහුගිය ටිකෙත් මේ දඹුල්ල ලෙන් විහාරයේ ස්වාමීන් වහන්සේලා විසින් දාන ටිකට් පතකට. එක්කෙනෙකුට 1500ක්.